SLT S10 router එකක් තමයි අද ඇවිල්ලා තියෙන්නේ. වර්ෂන් එක 1.18.2. මේක දැන් තියෙන ලේටස්ට්ම වර්ෂන් එක. මේ මොඩල් එක ටිකක් අමාරු මොඩල් එකක් තමයි අන්ලොක් කරන්න. නමුත් අශාන් අන්ලොක් ලිස්ට් එක අතට ගත්තා. කස්ටමර්ට පර්මනන්ට් රවුටර් එක අන්ලොක් කරලා දීලා තියෙනවා. සියලු ෆීචර් සෙට් කරලා රවුටර් එක රීසෙට් කරන්න පුළුවන්, අප්ඩේට් කන්ෆිගර් කරන්න පුළුවන්, ආයෙත් රීලොක් වීමක් නෑ. ඉතින් ඔයාලගෙත් මේ වගේ රවුටර්ස් අන්ලොක් කරගන්න තියෙනවා නම් මම හම්බ වෙලා අන්ලොක් කරගන්නත් පුළුවන්, රිමෝට් එක අන්ලොක් කරගන්නත් පුළුවන්. මගේ ෆෝන් නම්බර් එක 071 255 63 03. WhatsApp Telegram තියෙන තේ නම්බර් එකෙන්මයි. TikTok channel එක සහ YouTube එක තියෙන අශාන් අන්ලොක් කියලා මාව කන්ටැක්ට් කරගන්න. ඒ වගේම SLT S10, S20, M60M එක, S12 Pro, M30T Pocket router එක පර්මනන්ට් අන්ලොක් කරන්න පුළුවන්. Dialog ඒ වගේම Dialog M60M එක, Dialog S12 Pro එක පුළුවන් පර්මනන්ට් අන්ලොක් කරන්න. ඒ වගේම B312 926 ඒ වර්ෂන් ටිකක් තියෙනවා, ඒවත් කරන්න පුළුවන්. මගේ ඇඩ්වර්ටයිස්මන්ට් එක බලලා ඒකේ තියෙන මොඩල්ස් චෙක් කරලා ඔයාලගේ ඕඩර්ස් තියෙනවා නම් මාව සම්බන්ධ කරගන්න. මේ වීඩියෝ එක බලුවට thank you.